Welcome viewers. In this lesson, I hope to discuss can be with past participle. Can be එකත් එක්ක මේ past participle verb එක භාවිතා කරන ආකාරය කියලා. කියන්නේ verb එකේ third form එක භාවිතා කරන්නේ කොහොමද සහ ඒකේදී ප්‍රයෝජනෙ practically අපිට ගන්න පුළුවන් දේ කොතනද අපි භාවිතා කරන්නේ. අන්න ඒ ටික. Can be verb එක past participle එකත් එක්ක තියෙනවා. example දැන් අපි මෙහෙම කියනවනම් ජලය භාවිතා කළ හැකි water can be used ජලය භාවිතා කළ හැකි ඔයාගේ passport එක භාවිතා කරන්න පුළුවන් වීසා එක ගන්න පුළුවන් අන්න ඒ වගේනේ වීසා එක ගන්න පුළුවන් මේ එළවලු උයන්න පුළුවන් මේ පළතුරු කන්න පුළුවන් නේ මේ පාඩම තේරුම් ගන්න පුළුවන් තේරුම් ගන්න පුළුවන් ඉංග්‍රීසි ඉගෙන ගන්න පුළුවන් මේ අන්න ඒ වගේ මේ ටීවී එක මේ ෆෝන් එක අලුත් වැඩියා කරන්න පුළුවන් මේවා භාවිතා කරනවාට ප්‍රායෝගික ජීවිතයේ එදිනෙදා භාවිතයේ ගොඩාක් තියෙනවා මෙන්න. එතකොට එතෙන් එන්නේ can be එකත් එක්ක verb එකේ past participle එක. එතකොට එතන කරන කෙනෙක් නැහැ. ඒකයි past participle එක දාලා දෙන්නේ. කරන කෙනෙක් නැහැ. ඒ කියන්නේ doer කෙනෙක් නැහැ. සබ්ජෙක්ට් එකක් විදිහට කරන කෙනෙක් නැහැ. ගොඩාක් දුරට ඒවට කියන්නේ අර කර්මකාර කියන පැසිව් වොයිස් එකට අයිති වෙන කොටසක් තමයි මේක යන්නේ. can be එකත් එක past participle එකේ මාර භාවිතයක් තියෙනවා. හරි. එක බලමු example. මේ පාඩම තේරුම් ගත හැකි. මේ පාඩම තේරුම් ගන්න පුළුවන් කියන එක අමුවටම කියන්නේ මේ පාඩම තේරුම් ගන්න පුළුවන්. අර ලිඛිත භාෂාවේ කියද්දි තමයි මේ පාඩම තේරුම් ගත හැකි. යමුවට කියද්දී මේ පාඩම තේරුම් ගන්න පුළුවන්. හරි. This lesson can be understood. This lesson මේ පාඩම this lesson can be used භාවිතා කරන්න තේරුම් ගන්න පුළුවන්. This lesson can be you understand මේ පාඩම තේරුම් ගන්න පුළුවන් this lesson මෙතන මේක තමයි එතකොට සබ්ජෙක්ට් එකක් විදිහට ගන්න ඒ කියලා කියන්නේ මේ කරන කෙනෙක් නෑ this lesson යම් කිසි දෙයක් මේ කරන කෙනෙක් නෑ ඒකයි මෙතෙන්ද past participle එකක් දාන්න verb එක this lesson කරන කෙනෙක් නෙමෙයි යම් කිසි දෙයක් this lesson can be understand මේ පාඩම තේරුම් ගන්න පුළුවන් මේ පාඩම තේරුම් ගත හැකි English can be read English can be read ඉංග්‍රීසි කියවිය හැකි අමුවට කියද්දී ඉංග්‍රීසි කියවන්න පුළුවන් English can be read ඉංග්‍රීසි කියවන්න පුළුවන් English can be read මේ වගේ භාවිතා කරන අවස්ථා ගොඩ තියෙනවා right වතුර භාවිතා කළ හැකි නේ වතුර දැන් ජලය භාවිතා කළ හැකි අමෝට කියන්නේ වතුර භාවිතා කරන්න පුළුවන් water can be used water can be used වතුර භාවිතා කරන්න පුළුවන් ආයතනික මොනවාටද for drinking for washing අන්නේ වගේ water can be used වතුර භාවිතා කරන්න පුළුවන් උයන්න ඒ වගේ නාන්න උසෝදන්න ඕන දෙයකට polythene can be used polythene භාවිතා කළ හැකි polythene can be used polythene භාවිතා කරන්න පුළුවන් අමුවටම කියද්දි polythene භාවිතා කරන්න පුළුවන් polythene can be used මෙතෙන් දෙන්නේ past participle verb එක polythene භාවිතා කරන්න පුළුවන් මේ සඳහා for this rubber can be used for this rubber මේ සඳහා rubber භාවිතා කරන්න පුළුවන් නේ rubber can be used rubber can be used for
this for this කියලා කියන්නේ මේ සඳහා for this rubber can be used for this මේ සඳහා අපිට rubber භාවිතා කරන්න පුළුවන් මේ සඳහා rubber භාවිතා කරන්න පුළුවන් rubber can be used for this අර මොකක් හරි ඔප්ෂන් එකක් විදියට rubber භාවිතා කරන්න පුළුවන් ඒ අයිඩියා එක අපි දෙන්න පුළුවන් මෙන්න මේ rubber can be used කියන එක rubber භාවිතා කරන්න පුළුවන් more example මේ එළවලු උයන්න පුළුවන් ඉවිය හැකි මේ එළවලු උයන්න පුළුවන් these vegetables can be cooked prepared cooked these vegetables can be cooked or prepared මේ එළවලු උයන්න පුළුවන් නරක් වෙලා නැහැ කියලා කියනවා නරක් වෙලා නැහැ කියලා අපිට කියන්න පුළුවන් we can say these vegetables can be cooked මේ පළතුරු කන්න පුළුවන් ආහාරයට ගන්න පුළුවන් මේ පළතුරු කෑමට හැකි these fruits can be eaten these fruits can be eaten past participle verb එකක් තමයි මෙතෙන්ද එතකොට භාවිතා කරන්න can be with past participle verb එක. එතකොට subject එකක් විදියට අර do කෙනෙක් නෑ. යම් කිසි දෙයක් අපිට ප්‍රකාශ කරන්න පුළුවන්. ඒකෙන් ගන්න ප්‍රයෝජනේ මෙතන නම් සාදේ these fruits can be eaten මේ පළතුරු කන්න පුළුවන්. right. තව passport can be used your passport can be used for this මේ සඳහා ඔබගේ passport එක විදේශ ගමන් බලපත්‍රය භාවිතා කළ හැකි යම් කිසි කාර්යයක් කරගන්න වුණාම එතනින් ඔප්ෂන් එකක් විදියට ID කාඩ් එක නැහැ එතකොට ඔප්ෂන් එකක් විදියට තියෙනවා ඔයාගේ passport එක මේ සඳහා ඉදිරිපත් කරන්න පුළුවන් භාවිතා කරන්න පුළුවන් නේ your passport can be used your passport can be used ඔයාගේ passport එක භාවිතා කරන්න පුළුවන් for this මේ සඳහා ඔයාගේ passport එක භාවිතා කරන්න පුළුවන් ඒ වගේම visa එක ගන්න පුළුවන් නේ visa can be obtained ලබා ගන්නවා visa can be obtained within 24 hours පැය 24ක් ඇතුළත visa එක ගන්න පුළුවන් visa can be obtained within 24 hours නේ පැය 24ක් ඇතුළත visa එක ගන්න පුළුවන් visa එක අර official language එක අර භාෂාව ඔයාගේ visa එක ඔබගේ visa එක පැය 24ක් ඇතුළත ලබාගත හැකි. අමුවට කියද්දී වීසා එක පැය 24ක් ඇතුළත ගන්න පුළුවන්. කෙටියෙන්ම කියනවා. right. තව මේ මල් පූජා කළ හැකි. මේ මල් පූජා කරන්න පුළුවන්. සමහර මල් පූජා කරන්නේ නැහැ. එතකොට සමහර මල් පූජා කරනවා. එතකොට මේ මල් පූජා කළ හැකි කියලා කියනවා. These flowers can be offered these flowers can be offered මේ මල් පූජා කරන්න පුළුවන් මේ මල් පූජා කරන්න පුළුවන් පූජා කරන්න බැරි මල් අතරේ සමහර මල් දෙනවා එතකොට අපිට කියන්න then we can say these flowers can be offered මේ මල් පූජා කළ හැකි ඒ වගේම මේ රට සංවර්ධනය කළ හැකි මේ රට දියුණු කරන්න පුළුවන් කියලා අමුවට කියන්නේ ඒක මේ රට දියුණු කරන්න පුළුවන් නේ මේ රට this country can be developed
developed. This country can be developed. මේ රට සංවර්ධනය කළ හැකි. Within 5 years නේ අවුරුදු 5ක් ඇතුළත මේ රට දියුණු කරන්න පුළුවන්. This country can be developed නේ මේ රට දියුණු කරන්න පුළුවන්. අදහස් නැත්තම් ආකල්ප වෙනස් කළ හැකි. ආකල්ප වෙනස් කළ හැකි. ආකල්ප වෙනස් කරන්න පුළුවන් කියන ගමුවට කියද්දි නේ attitudes can be changed. Attitudes can be changed. මිනිස්සුන්ගේ ආකල්ප නේ මිනිස්සුන්ගේ ආකල්ප වෙනස් කරන්න පුළුවන්. Attitudes can be changed. ආකල්ප වෙනස් කළ හැකි. ආකල්ප වෙනස් කරන්න පුළුවන්. Ideas also the same. අදහසුත් ඒ වගේම. Ideas can be changed. Ideas can be improved. දියුණු කරන්න පුළුවන් අදහස් නේ ඒ වගේ වෙනස් කරන්න පුළුවන්. Can be with past participle. ගොඩාක් ප්‍රයෝජනයක් ගන්න පුළුවන් මේකෙන් අපිට එදිනෙදා භාවිතයත් එක්ක. Can be plus verb past participle. නැත්නම් verb එකේ third form එක භාවිතා කරලා පුළුවන් කියන එක තමයි තියෙන්නේ. එතකොට subject එක do කෙනෙක් අපි භාවිතා කරන්නේ මොනවා හරි දෙයක් තමයි එතෙන්ද subject එකක් විදිහට apply කරන්නේ. ඒ apply කරලා තමයි can be එකත් එක්ක verb එකේ past participle එක භාවිතා කරන්නේ. ඉතින් කතා කරද්දි spoken එකේදී මාර වැදගත් lesson එකක් තමයි මේ can be එකත් එක්ක past participle verb එක. හරි මේ වගේ තාත් lesson එකක් අරගෙන අපි හම්බෙමු. Bye for now.